Hello, right. ඉතින් අපි මේ වීඩියෝ එකේ කතා කරමු string operations ගැන. ඔයාලට මතකයිද අපි mathematical operations ගැන කතා කරන්නේ. ඉතින් කතා කරන්නේ numbers එක deal කරන්න පාවිච්චි කරන symbols ගැන. සමහරට ඒක එකතු කිරීම වෙන්න පුළුවන්, ගුණ කිරීම වෙන්න පුළුවන්, මේ වගේ දේවල් ගැන කතා කරා. ඒ වගේම අපිට string එක deal කරන්න වෙනම operation set එකක් තියෙනවා. ඉතින් අපි ඒ ගැන මෙතනින් කතා කරගෙන යමු. right. ඉතින් අපි string එක deal කරන්න මුලින්ම අපිට string එකක් තියෙන්න එපා. right. අපි ඒ හින්දා Hackinglk කියලා variable එකක් හදාගමු. right Hackinglk කියලා මම variable එකක් හදාගන්නවා. මේකට මම string එකක් දාගන්නේ cyber Godzilla waiting for you කියලා දාගන්නවා. right මේක string එකක්. ඉතින් මේකත් එක්ක අපිට deal කරන්න පුළුවන් පළවෙනි ක්‍රමය තමයි මම print එකත් එක්ක ඔයාලට පෙන්නන්න. මේක අපි කලින් කතා කරා. මේකේ length එක අපිට ගන්න පුළුවන්. right මම මේකේ len කියන එක පාවිච්චි කරනවා. පාවිච්චි කළා මෙතන මම Hackinglk කියලා දාලා variable name එක දෙනවා. right මේක save කර ගන්නවා. save කරා මෙතනට ගලා run කරලා බලමු. right python hello.py right උතර මෙතන තියෙන string count එක අපිට හම්බ වෙනවා 30යි කියලා. right මේක ගොඩක් සරල දෙයක්. අපි මේ ගැන කලින් කතා කරා. හරි. ඒ වගේම අපිට තව වැඩක් කරන්න පුළුවන්. ඒ තමයි මේක යම් කිසි දෙයක් ඇතුළත් වෙලා තියෙනවා කියලා අපිට හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ ඇතුළත් වෙලා තියෙන count එක කොච්චරද කියලා බලා ගන්න පුළුවන්. මම මුලින් මේකට මගේ variable එක type කරගන්න Hackinglk කියලා right ඊට පස්සේ මේක අපිට ඕන වෙන්නේ යම්කිසි string එකේ count එකක්. ඒක මම count කරලා type කරලා වරහන් ඇතුලේ අදාළ string එක දෙනවා. මට මෙතනදී l එක තමයි හොයාගන්න ඕනේ. l එක කීවරක් වැටලා තියෙනවද කියලා save කරගන්නවා. run කරගන්නවා. l එක දෙපාරක් මෙතන ඇවිත් තියෙනවා. ඒ වගේම letter a එක ගත්තොත් letter a එක මෙතන දෙපාරක් වැටලා තියෙනවා. දෙපාරක් තියෙන්නේ. right right දෙපාරයි තියෙන්නේ. right ඒ වගේම මේක අපිට මේ ඒක වෙනකොට මෙතන capital A දුන්න කියලා ගන්න. ඔය දන්නා Python කියන්නේ case sensitive language එක. එතකොට capital A දුන්නාම මේක 0 කියලා වෙනවා. මොකද capital A එක මෙන්න මෙතනදී count වෙන්නේ නැහැ. right මොකද මෙතන simple s තියෙන්නේ. එතකොට එහෙනම් අපි බලමු මෙන්න මේ string එක කොහොමද අපි සම්පූර්ණ capital කරගන්නේ කියලා. right මෙහෙම අපි දෙන්න තියෙන්නේ Hackinglk කියලා දෙනවා. upper කියලා දෙනවා. දීලා මෙහෙම save කරගෙන මේක run කරගමු. right දැන් බලන්න cyber Godzilla waiting for you කියලා මේක upper case වලින් ඇවිත් තියෙනවා. right ඒ වගේම අපිට මේක lower case වලට දෙන්න පුළුවන්. right මෙතන ප්‍රශ්න නැහැ. ඔක්කොම ටික lower case වලින් දෙන. එහෙනම් මේක convert වෙන්න තරම් දෙයක් නැහැ මෙතන. හරි. ඊට පස්සේ තව දෙයක් කරන්න පුළුවන්. මේක අපිට index වෙලා තියෙන කොතනද කියලා බලන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා ගත්තේ count එකනේ. ඒ කියන්නේ මේකේ count එක ගත්තේ යම්කිසි letter එකක. ඒ වගේ අපිට බලන්න පුළුවන් මේකේ index වෙලා තියෙන කොතනද කියන එක. මම index කියන එක පාවිච්චි කරලා මෙතනින් letter A කියලා දීලා save කරගන්නවා. save කරලා මේක run කරලා බලමු. එතකොට මෙතනදී මේක index වෙලා තියෙන්නේ 13 වෙනි place එකේ කියලා කියනවා. right 13 කියන්නේ කොතනද? දැන් මෙතන දෙකක් තියෙනවානේ. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13. ඒ කියන්නේ මෙතනදී මේ පෙන්නන්නේ පළවෙනියෙන්ම index වෙලා තියෙන තැන. right මේ දෙවෙනි ඉන්ඩෙක්ස් වල තියෙන පෙන්නන්නේ මේ පළවෙනියට මේක ඉන්ඩෙක්ස් වල තියෙන කොතනද කියන තමයි මෙතනදී ඔයාලට පෙන්නන්නේ. right. ඒ වගේම අපිට තවත් දෙයක් පුළුවන්. හිතන්න මෙන්න මේකේ අපිට මේකේ මෙන්න මේ කොටසක් විතරක් වෙනම highlight කරලා ගන්න ඕන කියලා යම්කිසි specific වෙච්ච range එකේ තියෙන characters ටික විතර highlight කරලා ගන්න ඕන කියලා. right. ඒ වගේ වෙලාවට අපිට කරන්න පුළුවන්. මේක අපිට දෙන්න පුළුවන් 3 ඉඳන් මට display කරන්න කියනවා 12 වෙනකම්. right. save කරගත්තා. මේක clear කරගත්තා. run කරමු. right මොකද උනේ මෙතන අපිට ඇවිල්ලා තියෙනවා error එකක්. right මෙන්න මෙතන එන්න ඕනේ curly bracket නෙවෙයි square bracket එන්න ඕනේ. right අපි ඒක හදාගමු. මෙන්න මේ දෙක square bracket ඇතුළට වැටෙන්න ඕනේ. right save කරගත්තා. run කරගමු. දැන් මෙතනදී number 3 ඉඳන් 12 වෙනකම් print වෙලා තියෙනවා. right තුන්වෙනි character එකේ ඉඳන් 12 වෙනි character එක වෙනකම් මේක print වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට ඕනම් මේක ඍණ numbers පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේ ධන numbers ඇති මෙන්න මෙතන ඉඳන් count එක ගන්න. දැන් ඍණ numbers ගත්ත කියලා කියනවානේ. ඍණ 3 ඉඳන් ඍණ 12 වෙනකම් මේක count එක විතර ඍණ 3 ඉඳන් ඍණ 12 වෙනකම් කියන්නේ මෙන්න මේ ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 3 කියන්නේ මෙතන. So ඍණ 3 ඉඳන් ඍණ 12 කියද්දි මෙන්න මේ පැත්තට නෑ මේ පැත්තට print වෙන්නේ නෑ මේක. එහෙනම් අපි දෙන්න ඕනේ මෙන්න මේ අගයක ඉඳන් මේ අගයට print වෙන්න. right අපි නම් මේක save කරලා බලමු. right මුකුත් පෙන්නන්නේ නෑනේ. එහෙනම් අපි මේක දෙන්න ඕනේ මෙන්න මේ අඩු අගයක ඉඳන් වැඩි අගයකට print වෙන්න. ඒ කියන්නේ ඍණ 12 ඉඳන් අපි දෙමු ඍණ 12 ඉඳන්
ඍණ 3 වෙනකම් print වෙන්න කියලා. ඒ කියන්නේ මෙතන ඉඳන් පටන් අරන් ඍණ 12ක් වෙන අගේ තියෙනවා. ඒ වගේ එතන ඉඳලා මෙතනින් 3ක් ඉවර වෙන තැනට එනකම් මේන්න මේ කොටස තමයි print වෙන්නේ. අපි save කරගමු. save කරන් මේක run කරමු. දැන් බලන්න ting4 කියලා එනවා. right ting4 waiting for කියන තැන වෙන්න මේ ටික එන්නේ. කියන්නේ මෙතන ඉඳන් 12ක් යනවා පිටිපස්සට. බලමු 1 2 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි. right 12 මෙතනට එන්නේ. 12ක් ආවට පස්සේ මෙන්න මෙතන ඉඳන් මෙන්න මේකේ ඍණ 3 වෙනකන් එනවා. 1යි 2යි 3යි ඍණ 3 කියන්නේ මෙතන. මෙන්න මේ කොටස විතරක් එතකොට print වෙලා පෙන්නනවා. right ඒ වගේම අපිට ඕන මේකේ පැන පැන යන්න පුළුවන්. ඒ කියන්නේ මෙහෙමයි. right okay මම මෙතන අගයන් තුනක් දෙන්න. හතරෙන් පටන් ගන්න කියනවා. ඊට පස්සේ සාමාන්‍ය විදිහට මම මෙයාට හතරෙන් පටන් අරගෙන ඉවර කරන්න කියන්නේ මෙතන characters 30ක් තියෙන හින්දා 24න් කියලා දෙමු. හතරෙන් පටන් අරන් 24න් ඉවර කරන්න කියනවා. හැබැයි තුන පැන පැන යන්න කියන්නේ. ඒ කියන්නේ මේක මෙහෙමයි තියෙන්නේ. start එක තියෙනවා. stop එක තියෙනවා. ඊට පස්සේ step එක තියෙනවා. කියන්නේ කීයෙන් කීයද පැන පැන යන්න කියන එක. right අපි මේක save කරගමු. clear කරගමු. run කරගමු. දැන් මෙන්න මෙතන බලන්න හතර වෙනින් පටන් ගත්තා. හතර කියන්නේ මේකනේ. R එකෙන් පටන් ගත්තා. ඊට පස්සේ මේක ඉවර වෙන්නේ 24 වෙනි character එකෙන්. right 24 වෙනි character එකෙන් මේක ඉවර වෙන මේ range එක ඇතුලේ තුන පැන පැන යන්න. right මම 4 වෙනි character එකෙන් පටන් ගත්තා. 4 වෙනි character කියන්නේ මෙන්න මෙතන E character එක E එකෙන් පටන් ගත්තා. ඊට පස්සේ තුනක් පයින්නවා ඉස්සරහට 1යි 2යි 3යි තුන්වෙනි එක O ආපහු තුනක් පයින්නවා 1යි 2යි 3යි තුන්වෙනි එක I ඊට පස්සේ ආපහු තුනක් පයින්නවා A ආපහු තුනක් පයින්නවා A. ඉතින් මෙන්න මේ විදිහට අරගෙන තමයි මෙන්න මෙතන මේ ගිහින් තියෙන. ඒතර මේක 24 වෙනි character එක වෙනකම් පිළිවෙලට යනවා. right ඒ වගේම හිතන්න ඔයාලට මෙතන තියෙන්නේ email list එකක් කියලා. right ඔතන මෙතන තියෙන්නේ cyber@gmail.com කියලා එකක් තියෙනවා. තව email එකක් තියෙනවා. cyber අපි දාගමු @hacking.lk කියලා. right මේ විදිහට email දෙකක් තියෙනවා. එතකොට අපිට ඕනේ නම් මෙන්න මේක දැන් මෙතන තියෙන සම්පූර්ණ මේක string එකක් විදිහට තියෙන variable එකකට දාපුවා normal string එකක් විදිහට. මේක අපිට ඕන නම් list එකක් විදිහට හදා ගන්න පුළුවන්. right ඒ කියන්නේ සමහර වෙලාවට අපිට එක එක data type හම්බ වෙනවා. ඉතින් ඒතර මෙහෙම හම්බ වෙන data එකක් අපිට list එකක් විදිහට දාන්න පුළුවන්. මොකද මේ වෙලාවේ මේකේ තියෙන list එක නෙමෙයි. right එහෙම හදා ගන්න අපිට කරන්න තියෙන්නේ Hackinglk කියලා දැම්මා. split කියලා දාගත්තා. මේක break වෙන්න ඕනේ කොතනින්ද කියලා අපි දෙන්න ඕනේ. දැන් මෙතන මේ තියෙන කමාව ගාවින් තමයි මේක break වෙන්න ඕනේ. right එහෙම save කරගමු. මේක දැන් run කරාම මෙන්න මෙතන මේ කමාව ගාවින් වෙන මේවා string වලට කැඩලා list එකක් හැදිලා තියෙනවා. සමහර විට මේ කමාව නෙමෙයි මේක forward slash එක තියෙන පුළුවන්. ඉතින් ඒ වගේ වලට අපිට මෙතන forward slash එකක් දීලා මේක කොටස් වලට අපිට කඩා ගන්න පුළුවන් list එකක් විදියට. right බලන්න කිසිම ප්‍රශ්න නැහැ list එකක් විදියට නෝ. ඒ වගේම සමහරවිට මේක space එකක් තියෙන්න පුළුවන්. මුකුත් නැහැ email list එකේ space එකකින් වෙන් වෙලා තියෙන. ඒ වගේ වෙලාවට මෙතන මැදට ස්පේස් එකක් තියලා මේක රන් කරන්න කිසිම ප්‍රශ්න නැහැ. මේක කොටස් වලට කඩලා ගන්න පුළුවන්. එතකොට right මෙන්න මෙතන ස්පේස් එකක් තියෙනවා. ඒකත් එක්කත් කැඩලා තියෙනවා. right එතකොට මෙතන email දෙක වෙනම කැඩලා එනවා. right ඒ වගේම දැන් මෙහෙම email list එකක් තියෙද්දි අපිට බලා ගන්න ඕනේ මේක Gmail ටික විතරක් අපිට වෙන් කරලා ගන්න ඕනේ. right එතකොට අපිට මෙතන ගන්න පුළුවන් ends with right අපි මෙතන දෙමු gmail කියලා දෙමු gmail.com කියලා. right අපි save කරලා run කරලා බලමු මොකද වෙන්නේ කියලා. right false කියලා එනවා. මොකද මේක false කියලා එන්නේ මෙන්න මෙතන මේක සම්පූර්ණ string එකක් විදිහට ගත්තාම මේ කොටසින් මෙන්න මේක ඉවර වෙන්නේ මෙන්න මේක තමයි අවසාන වචනේ ඉදිරි ගන්න මේක ඉවර වෙන්නේ gmail.com කියන part එකෙන් නෙමෙයි. හැබැයි මේක මෙන්න මේ විදිහට ගත්තොත් අපිට මෙතනින් true කියලා නෝ. මොකද මේක ඉවර වෙන්නේ gmail.com කියන එකත් එක්ක. ඉතින් මේක පොඩ්ඩක් වාට මේ function පාවිච්චි කරන පොඩ්ඩක් පැටලි සහගත වෙන්න පුළුවන්. මොකද අපි ගොඩක් සරල උදාහරණත් එක්ක කතා කරන්නේ. හැබැයි ඔය project වල වැඩ කරගෙන නැද්දි මේ වගේ function ඕන වෙනවා. ඒක ගොඩක් ලොකුවට මතක තියාගන්න ඕනේ නැහැ. මේ වගේ function එකක් තියෙනවා කියන එක පොඩ්ඩක් ඔළුවේ තියාගෙන ඉන්න. ඊට පස්සේ ඔයාලට ඕන වෙද්දි වැඩ කරද්දි මේවා ගන්න පුළුවන්. ඉතින් මොකද මම නම් කියන්නේ කොයි වෙලාවකත් මේ හැම දෙයක්ම මතක තියාගන්න කියලා. ඔයා පොඩි අදහසක් ඔයාලට තිබ්බනම් ඇති. මේ වගේ දෙයක් තියෙනවා අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් කියලා. මොකද ඔයා වැඩ කරද්දී ඔන්ලයින් ඉන් ටග්ගල් Google කරා ඕනේ දෙයක් ගත්තා. වැඩේ කරගෙන ගියා. right ඒ වගේ ප්‍රොජෙක්ට් කරද්දී මේවා හරියට ප්‍රැක්ටිකල් යූස් වෙන ඉඳි ගැන ඔයාලට හොඳ අවබෝධයක් ගන්න පුළුවන්. right ඒ වගේම මේ end with එක වගේම අපිට start with කියලා එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේක start වෙන්නේ මොකෙන්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. starts with right කියලා ගන්න පුළුවන්. එතකොට start වෙන්නේ මොකෙන්ද කියලා ගන්න පුළුවන්. එහෙමනම් හරියට gmail.com එකෙන් start කරනවා මේක true කියලා නෝ. එහෙම නැත්නම් මේක false කියලා එන්නේ. right පොඩි simple case එකක් තියෙන්නේ string operations වල.
රයිට් එහෙනම් ඉතින් ඔයාලා මේ වීඩියෝ එක අවසානටම බැලුවා කරන ඔයාලා මේ සීරීස් එකත් එක්ක ඉස්සරහින් ඉන්න ඒ වගේම ඔයාලා දන්නවා අපිත් එක්ක ගොඩක් පොඩි ඔඩියන්ස් එකක් නෙවෙයි දෙක තුලයි ඉන්නේ. ඉතින් ඔයාලට අපේ channel එක ගැන හිතන දේ මොනවද තියෙනවා නම් ඒක social media වල පොඩ්ඩක් share කරන්න. අපිට කට්ටිය එකතු කරගෙන ඉස්සරහට අපි වැඩ ටික කරගෙන යමු. ඉතින් මතක් කරලා channel එක මොනවද ගන්නවා නම් අනිවාර්යයෙන්ම පොඩ්ඩක් social media වල share එකක් දාන්න අපේ channel එක ගැන. right